ආයිබෝවන් යාළුවෝ හැමෝටම. ඉතින් ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ අපේ ඇඟේ ලෙඩ රෝග ගොඩක් අඩු කරගන්න පුළුවන් රසවත් මැල්ලුමක් ලීසිම හදාගන්න කොහොමද කියලා. ඉතින් මේ කොළ වර්ගෙන් ඕනම ගෙවත්තක ලීසින් හොයාගන්න පුළුවන්. අපි නම් බලමු මේ රස මැල්ලුම ගොඩක් ලීසියෙන් ඉක්මනටම හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට හොඳින් සෝදාගත්ත මඤ්ඤ කොළ ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කපාගත්ත ලොකු ලූණු, සුදු ලූණු, කරපිංච සහ මිරිස් ලෑස්ති කරගන්නවා. ඒ වගේම ගාගත්ත පොල් ටිකක් සහ ලුණු ලෑස්ති කරගන්නවා. මේ ඔක්කොම ටික ලෑස්ති කරගත්තාන් පස්සේ මම මේ විදියට වන් ගෙඩියට අපේ කොළ ටික දාගන්නවා. දාගෙන මේ ටික හොඳින් කොටා ගන්න ඕන. මේක කොටා ගන්න එක නම් කොල්ලොන්ට නම් එච්චර ගේමක් නෑ. කෙල්ලොන්ට නම් ටිකක් අමාරු වෙයි. දැන් ඉතින් ඒයි කියලා අහන්න එපා. ඔයාලට තියෙන්නේ මේක හොඳට කොටා ගන්න එක විතරයි. ඒ වගේම තමයි මම මෙතනදි ගත්තේ මඤ්ඤ කොකලේ නාරටිය කොළ පාට ඒවා. ඊට අමතරව රතු පාට ඒවාත් තියෙනවා. හැබැයි සමහර අයට රතු පාට නැට්ට තියෙනවා කනකොට පොඩි ඔලු ගෙක්කමක් එහෙම හැදෙනවා. ඒ නිසා පුළුවන් තරම් කොළ පාට ඒවා ගන්න බලන්න. මේ විදිහට කොළ ටික හොඳින් කොටා ගත්තන් පස්සේ මම මේකට ගාගත්ත පොල් ටික දාගන්නවා. ඒ වගේම කපාගත්ත ලොකු ලූණු, ඊට අමතරව මිරිස් ටික, ඒ වගේම සුදු ලුණු ටිකක් දාගන්නවා. රස අනුව ඔයාලා මේකට ලුණු එකතු කරගන්න. ඊට පස්සේ ආයෙත් මේ ටික මම හොඳින් කොටා ගන්නවා. ඉතින් යාළුවනේ මඤ්ඤ කොකල කියන්නේ ගොඩක් ඖෂධීය ගුණ පිරිච්ච කොළ జాතියක්. ඔයාලා මේ විදියට මේ මැල්ලුම හදාගෙන කෑවොත් ඔයාලට මේ වීඩියෝ එකේ පේන විදියට ගොඩක් ලෙඩ රෝග අඩු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක පල්ලෙහා තියෙන ලින්ක් එකෙන් මේ ගැන ඇත්ත නැත්ත ඔයාලටත් බලා ගන්න පුළුවන්. මේ විදියට හොඳින් කොටා ගත්තන් පස්සේ මම මේ ටික මැටි භාජනයකට දාගන්නවා. ඊට පස්සේ මේක මේ විදිහට ලිපෙන් තියාගෙන විනාඩි 5ක් විතර අඩු ගින්දරේ අපි මේක කලවම් කරගන්න ඕන. ඒ වගේම තමයි අනිවාර්යෙන් මතක තියාගන්න මේක රත් කරගනිද්දී අපි ගොඩක් අඩු ගින්දරේ තමයි රත් කරගන්න ඕන. ගින්දර වැඩි වුණොත් අපිට මේ කොළවල තියෙන පෝෂණය සම්පූර්ණයෙන් ගන්න බැරි වෙලා යනවා. ඒ වගේම තමයි පුළුවන් හැම වෙලාවකම මැටි භාජනයක් මේකට පාවිච්චි කරන්න. ඉතින් ප්‍රධාන වශයෙන් අපිට මේ කොළ වලින් කොලෙස්ටරෝල් ඒ වගේම දිය වැඩි අඩු කරගන්න පුළුවන්. ඊට අමතරව පිළිකා පාලනය කරගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් ගොඩක් විටමින් වර්ග අපිට ලැබෙනවා. ඒ නිසා සමට ඒ වගේම ඇස් වලට මේක ගොඩක් හොඳයි. ඉතින් යාළුවනේ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ආදල් කිචන් channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් එනගෙනම යන්න. මේ විදිහට විනාඩි 5ක් විතර අඩු ගින්දරේ මේක හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට ලේසියෙන්ම හදාගත්ත අපේ මඤ්ඤ කොකල මැල්ලුම. ඇත්තටම යාළුවනේ හරිම රසයි. ඉතින් ඔයාලත් මේ විදියට ගුණය විනාශ වෙන්නේ නැති වෙන්න මේක අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම බුදු සරණයි දීපීටයි මං ගියා.